ගයිස් අපි දැන් ලෝකේ උසම කුළුණ වන බර්ජ් ඛලීෆා සහ ඩුබායි මෝල් බලන්න යන්නයි හදන්නේ. ඉතින් මේ තමයි ඩුබායි වල අපි ගත කරන දෙවෙනි දවසේ හවස් වරුව. අපේ කලින් ට්‍රැවල් බ්ලොග් එක බලපු අයට මතක ඇති අද දවසේ උදේ අපි ගියේ ඩුබායි ගෝල් සූක් එකට. ඩුබායි මෝල් එක තමයි ඩුබායි වල දැනට තියෙන විශාලතම shopping mall එක. ඩුබායි ඩවුන්ටවුන් වල තමයි මේ ඩුබායි මෝල් එක පිහිටලා තියෙන්නේ. 2008 නොවැම්බර් 4 වෙනිදා තමයි මේ ඩුබායි මෝල් එක ඕපන් කරලා තියෙන්නේ. ඩුබායි වල ප්‍රධාන සමාගමක් වන MR ගෲප් එකට තමයි මේක අයිති වෙන්නේ. අද වෙන විට shops 1200කට වඩා වැඩි ප්‍රමාණයක් මෙහි තියෙනවා. ඒ වගේම වාහන 14000කට වඩා වැඩි ප්‍රමාණයක් එකපාර පාක් කරන්න පුළුවන් පාකින් එකකුත් මේ ඩුබායි මෝල් එකේ තියෙනවා. අපි දැන් ඩුබායි මෝල් එකට ඇතුල් වෙන්න යන්නේ. මම දැන් ඉන්නේ ඩුබායි මෝල් එක ඇතුලේ. බර්ජ් ඛලීෆා එකේ ටිකට් කවුන්ට් එක තමයි මේ තියෙන්නේ. රෑ 7:30ට තමයි අපිට ඇතුළට යන්න තියෙන්නේ. හවස 6ට තමයි ඩුබායි ෆවුන්ටන් ෂෝ එක පටන් ගන්නෙ. අපි දැන් යන්නේ ඩුබායි ෆවුන්ටන් ෂෝ එක බලන්න. මේ තියෙන්නේ ලෝකේ උසම කුළුණ වන බර්ජ් ඛලීෆා. ඔන්න දැන් ෆවුන්ටන් ෂෝ එක පටන් ගත්තා.
හැමදාම හවස 6 ඉඳන් රෑ 11 වෙනකන් විනාඩි 30ට මේකේ ෆවුන්ටන් ෂෝස් පැවැත්වෙනවා. ෆවුන්ටන් ෂෝ එකකින් පස්සේ අපි ආයෙත් ඩුබායි මෝල් එක ඇතුළට ආවා. දැන් අපි දියඇල්ලක් බලන්න යන්නයි හදන්නේ. ඔන්න අපි දැන් ලෝකේ උසම කුළුණ ඇතුළට යන්නයි හදන්නේ. බර්ජ් ඛලීෆා එකේ 124 වෙනි හා 125 වෙනි ෆ්ලෝර්ස් වලට විතරයි සංචාරකයන්ට යන්න අවසර දෙන්නේ. බර්ජ් ඛලීෆා ගොඩනැගිල්ලේ උස මීටර 829ක්. අඩි වලින් ගත්තොත් අඩි 2722යි. බර්ජ් ඛලීෆා ඉදිකිරීම් කටයුතු ආරම්භ කරලා තියෙන්නේ 2004 දී. ඉදිකිරීම් කටයුතු අවසන් වෙලා තියෙන්නේ 2009 ඔක්තෝබර් මාසෙදී. නිල වශයෙන් බර්ජ් ඛලීෆා විවෘත කරලා තියෙන්නේ 2010 ජනවාරි මාසෙදී. ඉතින් මේ කොරිඩෝර් දෙපැත්තෙම බර්ජ් ඛලීෆා ඉදිකිරීම් ආරම්භයේ සිට සම්පූර්ණ කරන තෙක් විස්තර ප්‍රදර්ශනය කරලා තියෙනවා. අපි දැන් ඉහළට යන ලිෆ්ට් එක ළඟට ආවා. මේ ලිෆ්ට් එකේ විශේෂත්වය තමයි හරියටම තප්පර 60කින් පහළ ඉඳන් 124 වෙනි ෆ්ලෝර් එකට යන්න පුළුවන්. අපි දැන් ඉන්නේ ලිෆ්ට් එක ඇතුලේ. හරියටම විනාඩියකින් අපි 124 වෙනි ෆ්ලෝර් එකට යනවා. බර්ජ් ඛලීෆා හැමදාම වගේ සංචාරකයන්ගෙන් පිරීලා ඉතිරිලා යනවා. හරිම ලස්සන view එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතන ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒකෙන් අපිට එළියේ පේන බිල්ඩින්ග්ස් මොනවද කියලා හඳුනගන්න පුළුවන්. මේ තියෙන්නේ දවල්ට පේන view එක. මේ තියෙන්නේ night view එක. මේ තියෙන්නේ historical view එක. ඉතින් ඉස්සර මේ ඔක්කොම කාන්තාර විදියට තමයි තිබිලා තියෙන්නේ.
ඉතින් ඒ කාලේ කාන්තාරවලින් පිරීලා තිබ්බ රටක් අද වෙන විට අපිට හිතාගන්නවත් බැරි විදියට දියුණු වෙලා තියෙනවා. ෂෙයික් රජ පෙළපතට තමයි එමිරේට්ස් රාජ්‍යය ගොඩනැගීමේ ගෞරවය හිමි විය යුත්තේ. ඉතින් මෙතන ෆොටෝ බූත් එකකුත් තියෙනවා. කැමති අයට සල්ලි ගෙවලා ෆොටෝස් අරගෙන ෆ්‍රේම් කරගන්න පුළුවන්. මේ තියෙන බර්ජ් ඛලීෆා සුවනි ෂොප් එක. අපි දැන් ඊළඟට යන්නේ 125 වෙනි ෆ්ලෝර් එකට. අපිට 125 වෙනි ෆ්ලෝර් එකේ ඉඳන් ඩුබායි ෆවුන්ටන් ෂෝ එක ආයෙමත් ලස්සනට බලා ගන්න පුළුවන් වුණා. වෙනස්ම විදිහකට පේන්නේ නේ. මේ තියෙන ඩුබායි ෆවුන්ටන් එක ඉහළ ඉඳන් පේන විදිය. මේ පොඩියට ගිනි පෙට්ටිය වගේ පාවෙන්නේ බෝට්ටු. අපි අන්තිමට ආවා ඩුබායි මෝල් එකේ තියෙන ඇක්වේරියම් එක බලන්න. එහෙනම් අපි ආයෙමත් ඩුබායි වල 3 වෙනි දවසේ ට්‍රැවල් ව්ලොග් එකකින් හම්බෙමු.